A level results out වුණා. විශ්වවිද්‍යාල ප්‍රවේශය ලබාගත් අය ඉන්නවා, නැති අය ඉන්නවා. A level වලින් පස්සේ අපේ ජීවිතේ නතර වෙන්නේ නැහැ. අපේ ජීවිතය ලස්සනට ගලාගෙන යන්නේ A level වලින් පස්සේ. විශ්වවිද්‍යාල ප්‍රවේශය ලබාගත්තේ නැති අයටයි මේ වීඩියෝ එක. දැන් ඉතින් රිසල්ට්ස් ගැන හිත හිත ඉන්න එපා. ඔයාලට ගොඩක් අවස්ථා තියෙනවා. ඒ අවස්ථාවක් ගැන කියන්න තමයි මං මේ වීඩියෝ එක කරන්නේ. බයෝ ස්ට්‍රීම් හරි ඇග්‍රිකල්චර් නම් ඔයාලා කරලා තියෙන්නේ ඔයාලට S3ක් තියෙනවා නම් ඔන්න ඔයාලට එක්ස්ටර්නල් ෆාමසි කෝස් එක කරන්න පුළුවන්. වෙල්නස් ෆාමසි ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය උපාධිධාරී ඖෂධවේදී අධීක්ෂණය යටතේ ඔයාලට ඇපරෙන්ටිස් ෆාමසිස්ට් කෙනෙක් විදිහට ඖෂධ ගැන අධ්‍යයනය කරන්න පුළුවන්. හරි. එක්ස්ටර්නල් ෆාමසි කෝස් එක කරන්න බැරි අය ඔන්න එයාලටත් අවස්ථාවක් තියෙනවා. ඔයාලා ඒ ලෙවල් කරලා තියෙන්නේ බයෝ, ඇග්‍රි, මැත්ස් සහ ටෙක්නිකල් සබ්ජෙක්ට්ස් වලින් නම් ඔයාලට පුළුවන් වෙල්නස් ෆාමසි ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය ෆාමසි ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට අපේ ආයතනයේ සේවය කරන්න. ඉතින් දුක් වෙවී ඉන්න එපා. ඔයාලට අවශ්‍ය විස්තර මේ ෆෝන් නම්බර්ස් වලින් අපෙන් දැනගන්න පුළුවන්. ඒ ලෙවල් වලින් පස්සේ තමයි අපේ ජීවිතේ ආරම්භ වෙන්නේ. හිත හිත දුක් වෙවී ඉන්නේ නැතුව අදම කෝල් කරන්න. අපේ ජීවිතේ එළිය කරන්න වෙන කාටවත්ම බෑ. අපේ ජීවිතේ එළිය කරන්න පුළුවන් අපිටම විතරයි. එන්න දැනගෙන බෙහෙත් බොන්න. අපි වෙල්නස් ෆාමසි දඹුල්ල.